සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නික් වයිබ් YouTube channel එකෙන් අරන් එන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ මේ දවස්වල Facebook එකේ ට්‍රෙන්ඩින් යන මෙන්න මේ විදිහේ AI photo එකක් ලේසියෙන්ම හදාගන්න විදිය ගැන. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. හරි යාළුවනේ, ඉතින් මේ වැඩේ අපිට කරන්න නම් ChatGPT app එක හරි එහෙම නැත්නම් ChatGPT site එකට හරි ලොග් වෙන්න වෙනවා. ඉතින් මම මේ වෙලාවේ ChatGPT app එකට තමයි ලොග් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් කැමති එකකට මෙතනින් ලොග් වෙන්න. හරි, ඉතින් මේ විදිහට ChatGPT app එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ පල්ලෙහායින් තියෙන ප්ලස් අයිකන් එක. අන්න ඒක ටච් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ දෙවෙනියට තියෙන ෆොටෝස් කියන ඔප්ෂන් එක. අන්න ඒක ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට ටච් කරාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ගැලරි එකට ගිහින් ඔයාට මෙතනට අවශ්‍ය කරන ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. හරි යාළුවනේ, ඉතින් මේ විදිහට ඔයා ෆොටෝ එක ඇඩ් කරගත්තට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන මේ ෆොටෝ එක හදන්න අවශ්‍ය කරන ප්‍රොම්ප්ට් එක ඇඩ් කරගන්න එක. ඉතින් මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මේ ෆොටෝ එක හදන්න අවශ්‍ය කරන ප්‍රොම්ප්ට් එක. අන්න ඒක ඔයා කොපි කරගෙන ඇවිල්ලා මෙතනට පේස්ට් කරගන්න ඕනේ. ඉතින් ඔන්ලයින් මේක පේස්ට් කරගත්තට පස්සේ ඔයාට මෙතන පුංචි වෙනස්කමක් සිදු කරන්න වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතනදී දාලා තියෙන්නේ 2018 කියන වසර. ඉතින් ඔයාලට කැමති වර්ෂයක් මෙතන ඇඩ් කරගන්න පුළුවන්. හරි, ඉතින් මේ වෙනස්කම සිදු කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට මේ ප්‍රොම්ප්ට් එකයි අපේ ෆොටෝ එකයි ChatGPT එකට සෙන්ඩ් කරගන්න. ඉතින් මේ විදිහට සෙන්ඩ් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ඉමේජ් එක ජෙනරේට් වෙනවා. හරි යාළුවනේ, ඉතින් තප්පර කීපයක් ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ දවස්වල Facebook එකේ ට්‍රෙන්ඩින් වෙන මෙන්න මේ විදිහේ AI photo එක ජෙනරේට් වෙලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ උඩින් තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ටච් කරලා මේ ෆොටෝ එක ඔයාගේ ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න. හරි යාළුවනේ, ඉතින් මෙන්න මේ විදිහට තමයි Facebook එකේ මේ දවස්වල ට්‍රෙන්ඩින් වෙන AI photo එක ලේසියෙන්ම ජෙනරේට් කරගන්නේ. එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මේ වගේ තවත් සුපිරි වීඩියෝ බලන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාලා තියාගන්න. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්. මගේ යාළුවෝ හැමෝටම ජය වේවා.